ආයි බඳුවේ පුතේ අපි ඝන ද්‍රව වායු වල ලක්ෂණ පිළිබඳ පහුගිය පරීක්ෂණ සිදු කරා මට හිතුණා වායුවක අංශු පිහිටීමත් එක්ක වායුවක ලක්ෂණ ගැන පැහැදිලි කරන්න අපි දන්නවා පුතේ වායුවක අංශු පිහිටලා තියෙන්නේ මෙන්න මේ ආකාරයේ දැන් මේ වගේ කොටුවක අපි වාතය පිරෙව්වොත් වාතාංශු හරි නිදහසේ තමයි පවතින්නේ ඒව විවිධ දිසාවන් වලට චලනය වෙමින් පවතින. ඒ හින්දා ද්‍රවයක වගේ නෙමෙයි අපිට මතකයි වීදුරුවකට ද්‍රවය පිරෙව්වම ඒ භාගය නම් ඒ භාගය අදාළ හැඩේ පමණයි ගත්තේ. හැබැයි වායුවක් එහෙම නැහැ මුළු මේ අවකාශය පුරාම පිතිරලා යනවා. ඒ කියන්නේ වායුවකට ස්ථීර හැඩයක් නැහැ. මුළු භාජනයේම හැඩය ගන්න. ඒ වගේම එයාට ස්ථීර පරිමාවක් නැහැ මුළු භාජනයේම පරිමාව ගන්න. අපිට ඒ බව තවත් පැහැදිලි කරන්න පුළුවන් මේ බඳුන මම තව දිගට දික් කරයි කියමුකෝ. මේ බිත්තිය ඉවත් කරොත් මේ වාතාංශු මෙතන ඉන්නේ මේ වාතාංශු මේ ප්‍රදේශවල වලට ගමන් කරනවා. එහෙනම් තවත් පැහැදිලි වාතයේ ස්ථීර හැඩයක් නැහැ මුළු භාජනයේම හැඩය ගන්නවා. ඒ වගේම මුළු භාජනයේම පරිමාව ගන්න. මම මේක බෝතලයක් ආකාර කරගෙන වෙනස් කරොත් දරුවන්ට තවත් පැහැදිලි වෙයි. මේ බිත්තිය ඉවත් කරාම මේ භාජනයේ පුරාම මේක ගමන් කරනවා අපිට බලා ගන්න පුළුවන්. එහෙනම් අපිට හොඳින් පැහැදිලි වායුවකට ස්ථීර පරිමාවක් නැහැ මුළු භාජනයේම පරිමාව ගන්නෝ ස්ථීර හැඩයක් නැහැ මුළු භාජනයේම හැඩය ලබා ගන්නවා. ඒකට හේතුව තමයි මේ වාතාංශු එකිනෙකට බැඳිලා නැහැ. ඒව නිදහසේ පවතින නිසා හැමතරම විසිරී පවතින. මේ අංශු එකිනෙක බැඳී නැති නිසා වායුවකට තවත් විශේෂ වූ ලක්ෂණයක් තියෙනවා. ඒ තමයි සම්පීඩන හැකියාව. දැන් මේක මේ පිස්ටන් එක දිහා බැලුවම සිලින්ජිය දිහා බැලුවම මේ සිලින්ජිය මෙහාට අදිනකොට මේක ඇතුළට වාතය ගමන් කරනවා. අපිට වර්ණවත් වායුවක් ලබා ගන්න තිබුණා නම් ඒක හොඳින් බලා ගන්න තිබුණා. ඊට පස්සේ දැන් මම මේකට ඇඟිල්ල තියෙනවා. ඒතර දැන් වාතය ඉවත් වෙන තැනක් නැහැ. දැන් මම මෙතෙන්ට බලයක් යෙදුවම අපට හොඳින් පැහැදිලි වෙනවා ඇති. බලයක් යෙදුවම ඔන්න ඔය මට්ටම දක්වාම පරිමාව අඩු වුණා. දැන් මම මේක ඉවත් කරොත් ආයි එයා විසිරීලා යනවා. බලයක් යෙදුවම මෙම පරිමාව අඩු වීමේ හැකියාවට අපි කියනවා සම්පීඩනය කියලා. එහෙනම් වායුවක් ඉතා පහසුවෙන්ම සම්පීඩනය වෙනවා. ඊට හේතුව තමයි මෙන්න මේ වාතංශු අතර ඉඩ පැවති. තවත් වාතයකට තියෙන සුවිශේෂී ලක්ෂණයක් තමයි දැන් මේ බැලුම් පූලේක මම වාතය පුරවලා තියෙනවා. අපි සම්පීඩන හොඳින් බැලුවා. මේකට වාතය ඇතුල් කරන්න ඇතුල් කරන්න බැලුම් පූලේ විශාල වෙනවා. ඒ කියන්නේ හැඩය වෙනස් කරගන්න, පරිමාව වෙනස් කරගන්නවා. ඒ තවදුරටත් හොඳින් අපිට බලා ගන්න පුළුවන් මේ පරීක්ෂණයේදී. යම් අවස්ථාවක මේ බැලුම් බෝලයට ඒ කියන වාතයට අවශ්‍ය ඉඩ නොලැබුණොත් බැලුම් බෝලේ පටලය විනාශ කරමින් එයා ඉවත් වෙලා යන ආකාරයක් බලා ගන්න පුළුවන්.